අයිබෝන් SL රේඩියෝ වොයිස් YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. අපි ඉදිරියේදී ඔබත් එක්ක සොෆ්ට්වෙයාර්ස් වර්ග නව තාක්ෂණික මෙවලම් වර්ග හා ලෝකයේ කාලීන තොරතුරු බෙදා හදා ගන්න ලෑස්ති වෙලා ඉන්නවා. SL රේඩියෝ වොයිස් YouTube නාලිකාව සමග රැඳී ඉන්න, subscribe කරන්න, bell notification එක all දාලා තියාගන්න. අලුතෙන් දාන වීඩියෝස් ඔයාලට එවලෙම බලන්න. අද දවසේ මම ඔයාලත් එක්ක තොරතුරු බෙදා හදා ගන්න හදන්නේ සිංහලෙන් වැඩ කරන්න පුළුවන් කෘත්‍රිම බුද්ධිය පිළිබඳව. ගොඩක් දුරට මම තෝරාගත්ත OpenAI සමාගම විසින් නිර්මාණය කරලා තියෙන ChatGPT application එක සම්බන්ධව කතා කරන්න. ChatGPT application එක හරහා ඔයාලා දැනටමත් වැඩසටහන් කරනවා ඇති. සාමාන්‍යයෙන් ChatGPT application එකට පුළුවන් ප්‍රශ්නයක් තියෙනවා නම් පිළිතුරු සපයන්න, සංවාදවල යෙදෙන්න, ඊට පස්සේ පුළුල් පරාසයක මාතෘකා පිළිබඳව පැහැදිලි කිරීම් සපයන්න, ගැටලු විසඳීම්, ඔයාලට ගණිතය ගැටලු වගේ මොන හරි ගැටලුවක් තියෙනවා නම් ඒ වගේ ගැටලු විසඳන්න. ඒගොම නිර්මාණාත්මක අන්තර්ගතයන් උත්පාදනය කිරීම, භාෂා පරිවර්තනය සහය තව බොහෝ දේ කරන්න පුළුවන්. නමුත් මම අද ඔයාලත් එක්ක බෙදා හදා ගන්න හදන්නේ සිංහලෙන් ChatGPT application එක වැඩ කරන හැටි. ChatGPT කොහොමද වැඩ කරන්නේ? PowerPoint එකක් වගේ දෙයක් හදා ගන්න ඕන නම් හෝ මොන හරි තොරතුරු ටිකක් දැනගන්න ඕන නම් අපි ChatGPT වලට නිවැරදි command එකක් දෙන්න ඕන. USA cities names, ඇමරිකා එක්සත් ජනපදයේ නගරවල් වල නම්. ChatGPT හරහා ඇමරිකා එක්සත් ජනපදයේ නගර 20ක තොරතුරු ලබා දීලා තියෙනවා. අපි බලමු මේක වෙනත් භාෂාවකට පරිවර්තනය කරන්න කොහොමද කියලා. මම ඔහුට කියනවා ජපන් භාෂාවෙන් මේ තොරතුරු ටික නැවත ලබා දෙන්න කියලා. ඔබට පේනවා දැන් නිවැරදි කමාන්ඩ් එක දුන්නට පස්සේ අපිට දීපු තොරතුරු සියල්ල ජපන් භාෂාවට පරිවර්තනය කරනවා. සාමාන්‍යයෙන් මම හිතනවා මේ වගේ වැඩසටහනක් කරා පාසල් යන දරුවන්ට ඒ වගේම මොනවා හෝ ප්‍රොජෙක්ට් එකක් හදන, විශේෂයෙන්ම භාෂාමය පැත්තෙන් ප්‍රොජෙක්ට් එකක් හදන කෙනෙකුට ඔයාලා දන්නේ නැති ඉංග්‍රීසි වචනයක් හෝ සමහර විට ඒක චීන භාෂාවකට නැත්නම් ජපන් භාෂාවට පරිවර්තනය කරන්න අවශ්‍ය වුණොත් ඒක නිවැරදිව කොහොමද කරන්න කියලා ඔයාලට ඉතාමත් පහසුවෙන් OpenAI සමාගම විසින් හදපු ChatGPT application එක හරහා කරගන්න පුළුවන්. දැන් මේ ජපන් භාෂාවට පරිවර්තනය කරලා තියෙන එක චීන භාෂාවට පරිවර්තනය කරන්න කියලා. මෙන්න මේ විදිහට එයාලා චීන භාෂාවටත් පරිවර්තනය කරනවා. එතකොට දැන් ඔයාලා දන්නවා මේ වගේ ඔයාලට මොන හරි දෙයක් අවශ්‍යතාවයක් ඇති වුණොත් ඕන තොරතුරු හරි නිවැරදි විදිහට අවශ්‍ය කාරණාව මොකක්ද කියලා දුන්නාම ChatGPT application එක හරහා ඔයාලට අවශ්‍ය නිවැරදි තොරතුරු ලබා දෙනවා. ඒ වගේම ඔබට ඒ translate කරන්න අවශ්‍ය වුණොත් මේ විදිහටම translate කරගන්න ChatGPT හරහාම පුළුවන්. ඒ වගේම අපි සිංහල භාෂාවෙන් අපි යාට කමාන්ඩ් එකක් විදිහට දීලා බලමු. ඔබ දැක්කද ඔවුන් ජපන් භාෂාවට ඒ වගේම මේ AI එක හරහා චීන භාෂාවට පරිවර්තනය කරා අපි ගත තොරතුරු. අපි බලමු කොහොමද AI එකක් එක්ක සිංහලෙන් වැඩ කරන්න කියලා. ඇමරිකා එක්සත් ජනපදයේ නගර නම් 20ක්. හරි, පැහැදිලිද? ඔබට දැන් මේ AI එක සිංහලට ChatGPT AI එක හරහා සිංහලෙන් උනත් වැඩ කරන්න පුළුවන්. මෙන්න මේ කාරණාව තමයි මම විශේෂයෙන්ම ඔබට කියන්න අවශ්‍ය වුණේ. ඔබ නිවැරදි තොරතුරු AI එකට ලබා දෙනවා නම් නිවැරදි කමාන්ඩ් එකක් ChatGPT AI එක හරහා සිංහලෙන් ඔබට වැඩ කරන්න පුළුවන්. ඔබට අවශ්‍යතාවය තියෙනවා නම් ලැබෙන අවුට්පුට් එකත් සිංහලට පරිවර්තනය කරගන්න, සිංහලෙන්ම ඔහු සමග වැඩ කරන්න ඔබට පුළුවන්. මෙතෙන්ට මේ අවුට්පුට් ඉන් කියන එකට සිංහල භාෂාව පාවිච්චි කරලා ඔබට ගන්න. නමුත් මේකෙදි ප්‍රශ්න තියෙනවා. හරියටම AI එක උනාට තාම ඒක ඩිවෙලොප් වෙන මට්ටමක තියෙන නිසා මම ඔබට වැඩි හරියක් යෝජනා කරන්නේ ඔබ සිංහලෙන් වැඩ කරන්න. නමුත් අවුට්පුට් එක ඉංග්‍රීසි භාෂාවෙන් ලබා ගන්න. ඔබ ChatGPT භාවිතා කරනවා නම් ඔබ වෙනත් තොරතුරු ඔබ මූලාශ්‍ර ලබාගෙන Google Translate එක හරහා ඔබට නිවැරදි සිංහල පරිවර්තන ලබා ගන්න. අපි බලමු ඉදිරියේදී ඒකත් මේ Google Translate වගේම ඩිවෙලොප් වෙලායි කියලා අපි බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඒ වගේ ඩිවෙලොප් වෙච්ච ගමන් මම ඔයාලට ආයෙ අලුතෙන් වීඩියෝ එකක් දාන්නම්. ඔන්න දැන් ඔයාලට ඉතාමත් ලේසියෙන් ChatGPT හරහා සිංහලෙන්ම වැඩ කරන්න පුළුවන් කියලා. දැන් ඔබට තවත් අවශ්‍ය නම් ඔබට නම් 20ක්
ලැබිලා තියෙනවා. ඒ වගේම අපි බලමු මම තව කමාන්ඩ් එකක් විදිහට දෙනවා. විශේෂ තොරතුරු කරුණු 5ක් සමග නගර 20ක තොරතුරු ලබා දෙන්න කියලා. මේ විදිහට ඔයාලට සාමාන්‍යයෙන් PowerPoint එකක් වගේ දෙයක් හරි මොනවා හෝ දෙයක් ඒ කියන්නේ ඔබට සිංහලෙන් ඔබට ඉංග්‍රීසි වැඩිපුර භාවිතා කරන්න අමාරු නම් නැත්නම් ඔබ දන්නේ සිංහල භාෂාව පමණක් නම් හෝ ඔබට ලේසියෙන්ම වැඩ කරගන්න අවශ්‍ය නම් ඔබට සිංහල භාෂාවෙන් කමාන්ඩ් එක දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබ ඉංග්‍රීසි චතුර ලෙස භාවිතා කරනවා නම් ඔබට පුළුවන් ඉංග්‍රීසි භාෂාවම පාවිච්චි කරන්න ඉන්පුට් එකක්. මේ විදිහට තමයි. එතකොට ඔබට පැහැදිලිව කලින් කිව්වා වගේ ඔබ ඊටමත් දැන් මේ වගේ තොරතුරු තියෙනවා නම් ඔබට අවශ්‍ය සිංහලෙන් නම් ඔබට පුළුවන් ගිහිල්ලා Google Translate එකට දීලා මේක සිංහලට පරිවර්තනය කරගන්න. බලමු එතකොට යාලා දීපු තොරතුරු වලදී නිව්යෝර්ක් නගරය ගැන තන ප්‍රධාන අපි තොරතුරු 5ක් ඉල්ලුවා. ඒ වගේ තොරතුරු ටික ඔන්න ලබා දීලා තියෙනවා. අද මම වැඩ කරේ පරිගණකයකින් OpenAI සමාගම විසින් නිර්මාණය කරපු මේ ChatGPT ඇප්ලිකේෂන් එක ඔබට පුළුවන් ඔබේ ජංගම දුරකථනයෙන් උනත් පාවිච්චි කරන්න ඉතාමත් පහසුවෙන්ම. ඔබ දන්නවා දැන් සිංහලෙන් ChatGPT එක හරහා වැඩ කරන්න පුළුවන්. අපිට මේක අවුට්පුට් එකක් විදියට සිංහලෙන් උනත් ලබා ගන්න පුළුවන්. නමුත් සිංහලෙන් ලබා ගත්තට මේකෙන් හරි නිවැරදි කතන භාෂාවක් ලබා දීම පොඩ්ඩක් අපැහැදිලිතාවයක් තියෙනවා. හොඳයි. ඔබ දැන් දන්නවා AI එකක් එක්ක සිංහලෙන් වැඩ කරන්න පුළුවන් කියලා. ඒ වගේම භාෂාවම පරිවර්තනය කරගන්න පුළුවන්. සිංහලටත් උනත් මේ විදිහටම ඔබ සිංහලට පරිවර්තනය කරන්න කියලා දුන්නොත් සිංහලට මේක පරිවර්තනය කරනවා. අපි බලමු කමාන්ඩ් එකක් විදියට දීලා සිංහලට ට්‍රාන්ස්ලේට් කරන්න කියලා. මේ විදිහට ඔහු සිංහලට පරිවර්තනය කරලා දෙනවා. නමුත් සිංහල භාෂාව සමග ඔහුගේ තියෙන සම්බන්ධතාවයේ පුංචි අඩුවක් තියෙනවා තාමත්. මොකද කතන භාෂාවත් එක්ක ගත්තාම සිංහල භාෂාව හරියට ඔහුට තාම අප්ඩේට් කරගන්න බැරි වෙලා තියෙනවා. අපි බලමු ඉදිරි කාලයේදී මේක හරියටම අප්ඩේට් කරලා එවයිද කියලා. මේ වගේ ප්‍රශ්න આવුත් ඔබට ලේසියෙන්ම කරන්න පුළුවන් හොඳම දේ තමයි මම කලින් කිව්වා වගේ Google Translate එකට ගිහිල්ලා ඔබට අවශ්‍ය දේ ඔබ පරිවර්තනය කරලා අරගෙන නිර්මාණය සඳහා තොරතුරු ලබා ගන්න. ඔයාලා හැමෝම පිළිගන්නවා අපිත් එක්ක සම්බන්ධ වුණාට. ඒ වගේම ඉදිරියේදී තියෙන අපේ වීඩියෝස් එක්ක සම්බන්ධ වෙන්න. ඔයාලා දන්න තොරතුරු තියෙනවා නම් පාතින් කමෙන්ට් කරන්න. ඒ වගේම මොනවා හෝ අප්ඩේට්ස් තියෙනවා නම් හෝ ඔබට යම්කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ සම්බන්ධව අපිට කමෙන්ට් කරන්න. අපි උත්සාහ කරනවා ඔබට නිවැරදි තොරතුරු ලබා දෙන්න. SL Radio Voice නාලිකාව හරහා අපි දිගින් දිගටම ඔබට අලුත් දේවල් දැනුවත් කරන්න උත්සාහ කරනවා. ඉතින් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. අපේ නාලිකාව subscribe කරන්න. ඒ වගේම bell notification එක all දාලා තියාගන්න. අපි හමුවෙමු ඉදිරියේදී තවත් වීඩියෝ එකක් සමගින්. එතෙක් ඔබට සුබ දවසක්.